డబుల్ క్లీనింగ్ క్రిస్టల్ సహా డబుల్ పర్ఫ్యూమ్ లో సమగ నవ బెస్ట్ ఎవర్ సన్ లైట్ హదున్వాదన హాచ్ వన్ లోడ్ ఏకమ దయాకు వెన్వేన్ హెమ దేకరమ ఆప్షన్ ఎకక్ తీనవా ప్రశ్న కియన్నుకో అట్ లెంబ కథా కలెక్కువ మీ మీ కన్న దిక్ నాకి ఇలా ఇది మన కేమెరగనవా మన ఇద్దరి మ్యాగనవా మెనికి అంతకు మన దాన్నోని అమ్మ కడకాయం కన్న కెమతి నాకి ఇలా అది ప్రశ్న ఏంటి మమ్మని గినావే దెయ్యనే మట్టి మెచ్చిన ఆదరే కరన్నిప్పా అమ్మిటి మెచ్చిన ఆదరే కరన్నిప్పా మాయ్యాయి మీకిద్దరు మినిస్తు ఆటం కొట్టాకు వెరది కల మెనికే మాట ఎదాత్ కివ్వా ఏ గొళ్ళు కరపు దేవాళ్ళు ఏ గొళ్ళు లంగ మగి హొందుకు మగ హెమదామత్ మగ కావ తీయన్ను ఉండేది మగ ఇవ కావ దావత్ నెతి కరగన్ను ఉండేనేది మీ అన్న మెనికి ఇంకిద్దే మినిషి మీద ఎక్కువ తవత్ ప్రశ్న దక్కపుది దక్కపుది మిచ్చిన వెరది కరువ తీయతి అమ్మట కరదరి అక్కుని వెళ్ళావే కేబు వెలక్ దేర్ నీటియా ఓయా యోయాకి పౌలే ఏ వితరై మయ్యే తాత వాట కరాంగి నువ్వు సల్లి కారు ఎమ్మతీల కౌరువత్ నే కరుదరే ఆకు ఎచ్చ వెలావట ఓయా వితరై అపిటి తురుని అసిని ఏ ఆదరే హింద ఆదరే హింద ఏ గొల్లు వైరు కరపుదే ఏ లోకు మినిస్సుని ఉన్నం కలనత్ వైరు కరపుదే అబే ఊట తీరే కవధారి అపి కౌద గియలా పోటీ అప్పి లోకు మినిసుంగి రెండు దిగడం గినియన్ను నేను వెనికి ఇవ ఇవరాయి ఇవ ఒక్కం ఇవరాయి హరే ఇవ ఇవరాయి ఇవైనా కథాగరన్ను ఉన్నాయి వా గిహిల్ల అమ్మడ కేమ తీలా వాత్ కన్న మంట సమావెన్ను మహియ్యాయి మంట సమా ఏమ వచనయాక్ నే ఏం వచనయాక్ నే బోలే హరే ఆయక కి అన్నత్తిపా బోలే కవదీనందు వరే మా బోలే ఉరే ఆసేని కొహమద ఇన్నవా ఇన్నవ కానీ మునాద కల్పన కరాను ఈ హోటల్ దగ్గర గీ కదా కల్పన కరాను ఏనా మునాద్ నాయ మొన్న కాంగ్ ఇంటి మంగవర దయక్ కేనదు మొకద్ ఓ దన్నోని మగే హటి మగే ఓయ ఇతే తరహ మరా నే ఆంచి అదిలి నే ఓ దన్నోని నే ఓ మొకద్ తోయ కియన్ హద మేగై మర మహీవ హమ్మున మహీవ కొహెదిద ఏ ఓయ కాలనై మహీ దెన్ హొంద యాలులు నేద హా హందన్నే తన్నే తిం కుదాసి ఇదెన హొంద యాలు గజ యాలు దన్నే కాని మన్ దన్నే నతి హింద హరిద మేగై మమ్మీని హడ కివ్వా అపి రిజిస్ట్రేషన్ ఏ గన్నోయ్ కి మగాట ఇన్వైట్ కరా ఎన్న అంకెల్ హాకి ముఖత్త యా ఎనమా కివ్వత ఓ బాలు ఎడ కరన్న ఎప్ప హై ఓ ముకట దేయాట ఎన్న కియాన్ని ఓ కమ ఓ నాసే ఐ హితే తరా మనా దియాగా మటే మనసే వాంబునే లాయ మం కివ్వా అపి దిన్న మెరి కరన్న యాన్ని వారి వారి మెన్నే కేలా ఎయా గత్తగా అమ్మకి హా కియలా ప్రశ్న ఇవరాయి
ඔටෝනේ ඔටෝනේ අව රිද්දන්න යට හිනා වෙන්න. මගේ ටාගට්ස් ටික කවර් කරගත්තට පස්සේ බලු වැඩ කරන්න පහරෙද? මොකද්ද චූටි වෙලා තියෙන්නේ? මෙයාට 200. හරි හරි හරි. මං යට එන්න එපා කියන්නම්. ප්‍රශ්න ඉවරයි. ඕනේ ඕනේ මොකලක් කරා. 100. එනම යන. අසෙනි. මම යනවා. හරි දැන් කියන්නකෝ මොකද්ද චූටි උනේ? මේ අකා මහිට කියන්නේ අපේ රෙජිස්ට්‍රේෂන් එකට එන්න කියලා. නෑ කොයි දේද? හරිදි හම්බෙලා කියලා කිය. ඉතින් යතිනි හා කියලා අලි ඔළුවනේ යගේ. මේ මිනිහට පිස්සුද? මම දන්නේ නැහැ සීයට උනේ මහී අයියවයි මාවයි දෙන්නවම රිද්දන්න. නැතු බලමුකෝ එදාට මං කිසි දෙයකට සයින් කරන්නේ නැහැ. අපි කියන එක නෙමෙයි බං සාර්ථක මලිදියා. එහෙනම් කවුද? චූටි දූ කියන එකද? චූටි දූ කියන්නේ චූටි දූ. ආ. අමයා. වඩින්නකෝ. බා වඩින්නකෝ. මේ. ඕම ගන්නව කොල්ල. කාටද? අමයාට. අමයාට අමයා මෙතනනේ සකුණිට සකුණිට. ගන්නව කොල්ල. ආ. එනින් මං ගන්න. හලෝ සකුණේ. ආ ඔව මෑක්. මේ ඔයා තව පොඩි දෙයක් අසේනට කියන්න ඕනේ. මොකන්ද? ඔයා කියන්න ඕනේ ඔයාට අපේ මලිති බබාව හම්බුණා කියලා. හරිද? තව ඔයා කියන්න ඕනේ මලිති බබා ගොඩාක් දුකින් ඉන්නේ කියලා. අසේන නන්දයාව බලන්න ආවේ නැහැ. එයාව බලන්න එන්න ඕමනාවක් නැහැ. ඒකින්ද එයා ගොඩාක් දුකින් ඉන්නේ කියලා ඔයා කියන්න ඕනේ. හරිද? මම එහෙම කියන්න. හැබැයි ඔන්න ඇඬෙන්න දෙන්න ඕනේ. හරි? හරි හරි අනේ මං කියන්නම්කො. හරි හරි මේ. මට පොඩ්ඩක් කතා කරලා මොකද්ද උනේ කියලා කෝල් එකක් දීලා කියනවද? මං කියන්න. මේ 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 හරියට ඇඬෙන්න දෙන්න කිපන්. හොඳට රිදෙන්න කියන්න කිපන්. කවුද කියපන් කියපන් ගන්නෙ? මං ඇවිල්ලා ආව බලා ගන්නම් කිය. නෑ නෑ සුදුනෝන ඔයා කියන්නකො. ඈ? මේ හරි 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 සකුණේ මං එනම් තියන්න. හරි හරි. මේ අසිනිට තේරෙයිද මොකද්ද අම්මේ ගහන්න ප්ලෑන් එක කියලා? නෑ නෑ දැන් ඔය පොඩි එක්කෙනා සම්බන්ධ වෙලා තියෙන හින්දා එහෙම තේරෙන්නේ නැති වෙයි. අනික මචන් දැන් ඕක අහු වුණා. අසිනි කවදාවත් පොඩි එකිට බයි නැහනේ බං. අවුනේ. මං ඌව දුරදිග හිතලා බලලා තමයි මේ ප්ලෑන් එක ගැව්වේ. ආ. දැන් අතුර මේ ප්ලෑන් එක උඹේ. ඔව්. කෙලවුණොත් ඔබ සමගි. එහෙම. මේ දසකෝ. දසුන් මහී අයියට පොඩ ටවුන් එකට ගියා. මේ එයාට පොඩක් කියලා තියන්න. තව තැන් තැන් වල ගිහලා මෝඩයා වගේ කියවයි. ඔවා තනි මෝඩයා බං. බුදු මෝඩේ. අනේ මේ පොලායියේ. මෝඩෙක් නෙවෙයි නම් ඉතින් මේක මොදිද නේද? ලේසි ඕනෑම ATM එකකට යන්න රන් කාසි දිනා ගන්න ලංකපේ සිග්නේචර් මකෙමයි ගයමු දවසක ජීවිතේ තාලේ
ඉතින් කොල්ල කෙල්ලන්ට හඳුන්වා දෙන කලින් ටීන් සෝප් දැන් රුපියල් 90කට. පුතේ මේ හිටකෝ. මොකද තාත්තේ මම්මි කියන්න හැදුවේ අපේ මලිතගේ බර්ත්ඩේ එක. මලිතගේ? ඌ ඕනේ තාත්තේ. ඉතින් මොකද කරන්නේ ඊට? අපි තිසංකගෙන් හමුකු මොකද කරන්නේ කියලා. හරි තාත්තේ මොකද කරන්නේ? ඔයාට වැඩ නැහැ නේ ඒක. ඒක අපේ කතාවක්. මොකද්ද? දැන් පොඩි එකෙක් දැන් හොඳටම පැහිලා තාත්තේ. ඔයා ඉන්නකෝ. ඔයාට වැඩ නැහැ නේ. කොණංගි. අන කමරේ ඉන්නෝ. කෙනි චුටි කෙල්ලේ කොහමද වට හොඳින්ද? ඔව් මම හරි පොරොන්දු වුණානි මං එනවා කියලා. ඉතින් මං ආවා. කොහෙද පුතා යන්නේ? තාත්තා මම පොඩ්ඩ එළියට ගිහින් එන්නම්. ලොකු මාමේ, ඔහොම ඉන්න කෝනේ මේ අසනේ නැන්ද වෙල්ලනේ. දැක්කනේ තාත්තේ මීට වඩා හොඳයි පීයකින් යන්නලා ගියන්නේ. නෑ නෑ පුතේ, පාර්ට් යන්න ඕනේ කී කියන්නේ හිටියේ. ඒ වුණාට ඉතින් මූණ බල්ල හරි යන්න තිබ්බනේ නේද? නෑ මේ හරි හරි තාත්තයාව සුද්ධ කරන්න එපා. මම දන්නවා එයාට ඕනේ මාව රිද්දන්න. මට ඉතින් රිද්දෙනවානේ. එයාට සතුටු ඇති. අයියෝ පුතේ, ඔවා හිතන්න එපා. කොහෙන්දකෝ වාඩි වෙන්නේ? කද චුටිදු ලොකු මම්මෝ ඩයික් ඒයි ඇයියනේ අසනෙන්දත් එක්ක කතා කරන්න වෙන තු කියානේ. දැක්කේ නැද්ද? දන්නේ නැහනේ චුටි. අසනෙන් දෙනවා? ඔව්. අනේ මේ සී, ඔයා මටත් වඩා බබා වෙනවා චුටිදු. එයාගේ පුතානේ ඒකයි ඔය. ක්‍රීම් සුපිරි අඩම මිල රුපියල් 920යි. ගයමු දවසට ජීවිතේ තාලේ. රුපියල් මිලියන එකට වැඩි ෆයිබර් එලිට් රිවෝඩ්ස් දිනා ගන්න. අද SLT මොබිටෙල් ෆයිබර් කනෙක්ෂන් එකට ඇප්ලයි කරන්න. ADK live in concert with Rap India. අගෝස්තු 4 ඉරිදා කොළඹ නෙළුම් කුළුණීදී. දස
මොකෝ කල්පනාව? හා නෑබ මොකුත් නෑ. මහේ අයියේ මේ දවස්වල පුදුම කල්පනාවක් නේ දින්නේ. අනේ මනේ ආමයි. සංගයි. මෙමුල දන්නවද වැඩක්? මොකද? මේ අසේනි ඇවිල්ලානේ මෙහි. ඔය ඇත්තමද මහේ අයියේ? මන් දන්නේ. අනේ මෙඹ දන්නේ නැවන්නේ නිකන් ඉඳාම මහි. ඒ කෙල්ලම ඇවිල්ලා තින අපේ පොඩි කෙල්ලව හම්බෙන්න. මූ මේ කොහෙද වන්ද මාරු වෙලා ගිහිල්ලා. ඇත්තද මහි අයියා අනේ කියන්නකෝ. ඇති මන් දන්නේ නැ මේ අසිනේනේ එකක් මන් ගියා. දැන් ඔබට ඒ කෙල්ල මූන්ට මූණ හම්බුනේ නැහැ. හම්බුණා. කතා හරි නැහැ. නැ හිනාවුනේ නැ නැ ඇයි මහි අයියෝ එහෙම කරේ? දැන් ඒ ළමයාට කොච්චර නම් දුක හිතෙන්නේ නැද්ද? මාර කතාව ඒක. ගෑන් ළමයිට විතරයි හිතරේ දෙන්නේ. කොල්ලොන්ට එහෙම නැහැ. ඉතින් එයා දැන් ඕන මොනවද කරේ? කරපිය හොඳට මැතියමාර. හරි දැන් ඒ කතාවලි වැඩ නැහැ. අපි කෙල්ලගේ බර්ත්ඩේ පාටිය දිනව හවස. ඔයා එනවනේ? කොහ මගින්ද එන්නේ? නැති උඹට හවසට කොහේ හරි යන්න දිනවද දන්නේ නැනේ. අතිසංගය වා කියන්නේ මේ. කෙල්ලගේ එකට මන් නැතුව කොහොමද? මං එනවනේ වාරෙන්. අන්න එහෙම වරෙන් ඈ. ඒ කවුරු හරි කිව්වද මං එන්නේ නැති වෙයි කියලා? නෑ නෑ බම්ම නිකන් කිව්වේ. නෑ ඉතින් උඹ මේ දවස්වල ඉතින් ඔය කේක මූඩ් වල ඉන්නේ. බම් මං එනවා. මං එනවා. මේ මොකද අය මේ මයි අය ඒ වගේ දෙයක් කියවුවේ? නෑ නෑ. අසේරි එනවා කියලා ඔකා දන්නේ. අම්මෝ මේ ඔකරනම් කියන්නත් එපා. අම්මෝ කියන්න නම් එපා. හැබැයි අසේනි ආවට පස්සේ මෝ පාටින් ඇවිත්න්නේ. නෑ. එහෙම කරන්නේ නැහැ බෝ. පොඩි කෙල්ලගේ පාටිය. ඒක නම් ඇත්ත. එහෙම කරන්න එකක් නැති වෙයි. හැබැයි එහෙම කරොත් ඔය වැඩකුත් නෑ. සමට හිතකර බවට විශේෂඥ වෛද්‍යවරුන් විසින් සහතික කළ නව බේබි ෂර්මි ඩයපර්ස්. මේ දැව චූටි දූටි කිව්වද ඉන්න ඕන විදිය? ආ නෑනේ. මොන මගුලක්ද බං? කිසිම දෙයක් කරන්න නෑ. ආ තාත්ති. ඇඳ පැලඳගෙන ඉන්නේ කොහෙ හරි යන්නද? ආ ඔව් මේ මම මේ චූටිත් එක්ක ටවුන් එකට යන්න කියලා. ටිකක් පරක්කුවේ එනකොට.